නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්ංගමාය ඥායස්ස අධිගමාය නිබ්බානස්ස සච්චි කිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨානා කතමේ චත්තාරෝ ඉද භික්කවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං වේදනාසු වේදනානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං චිත්තේ චිත්තානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. කල්‍යාණ මිත්‍ර සද්ධාවන්ත පින්වතුනි, මේ පින්වතුන් අද දවසේ සුපුරුදු පරිදි සූදානම් වෙලා සිටින්නේ සතිපට්ඨාන සූත්‍රය අරමුණු කරගනිමින් දිගහැරෙන ඒ දේශනා මාලාවේ තවත් එක් දේශනාවක් ශ්‍රවණය කිරීමටයි. මේ අපේ සතිපට්ඨාන සූත්‍ර දේශනා මාලාවේ තුන්වෙනි දේශනාවයි අද දවසේ අපි සිද්ධ කරන්නේ. ඒ වගේම අපි බොහෝ කාලයක් තිස්සේ ඉඳලා කරගෙන ආපු ධම්සෝ සදහම් දේශනා මාලාවේ 92 වෙනි දේශනාවයි අද අපි සිද්ධ කරන්නේ. මේ දේශනා මාලාව අපි බොහෝමයක් මූලිකව බුදුදහම හදාරන්නට අවශ්‍ය අයට මුල සිට සරලව ධර්ම කරුණු ඉගෙන ගන්නට අවශ්‍ය කරන මුල සකස් කරලා දීලා දැන් අපි විශේෂයෙන්ම එක සූත්‍රයක් පාදක කරගෙන අපේ 90 වෙනි දේශනාවේ ඉඳලා අපි සතිපට්ඨාන සූත්‍රය පාදක කරගනිමින්ම ඒ සූත්‍ර දේශනාවම අධ්‍යයනය කරනවා වචනයෙන් වචනේ සෑම අර්ථ විවරණයක්ම සහිතව. මේ විග්‍රහයේදී සතිපට්ඨාන සූත්‍රයේ අපි ඡේදයෙන් ඡේදෙ වචනෙන් වචන විග්‍රහ කරනවා. සූත්‍රයේ සහ අටුවාවේ තියෙන අර්ථකථන සලකා බලමින්. ඒ නිසා තමයි මම කලින් මතක් කරා මේක බොහෝ කාලයක් යයි ටිකෙන් ටික ඉවසීමෙන් අහන්න වෙනවා. සමහර වෙලාවට ඉවසීම නැති කෙනෙකුට නේද ඉදිරියේ තියෙන දේවල් අහන්න ඕන කියලා ඉක්මනට කරන්න කියලා හිතෙන්න පුළුවන්. එහෙම ධර්ම ඉගෙන ගන්න බෑ. ධර්මයේ බොහොම හිමින් සීරුවේ ටිකෙන් ටික අවශ්‍ය කරන ගුණාංගයන් පෝෂණය කරන ගමන්ම වර්ධනය කරන්න ඕන. අපි මේ වෙනකොට පළවෙනි ඡේදේ කතා කරලා අවසానයි. දෙවෙනි ඡේදය අපි ගිය සතියේ කතා කරා. ඒ අනුව අපි ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ආදී ඒවා ගැන කතා කළා. ඥායස්ස අධිගමාය ගැන කතා කළා. නිබ්බානස්ස සච්ච කිරියාය කතා කළා. අද අපිට තියෙනවා තථාගතයන් වහන්සේම ප්‍රශ්නයක් නගනවා. මේ කලින් ඡේදයේ උන්වහන්සේ යදිදං චත්තාරෝ සතිපට්ඨානා කියලා විස්තර කරලා ඊළඟට විමසනවා කතමේ චත්තාරෝ මොනවද මේ හතර? මොනවද මේ ධර්ම කරුණු හතර? ඉද බෙක්කවේ බික්කු කායේ කායානුපස්සී විහෙරති. පළවෙනි එක තමයි කායේ කායානුපස්සී විහෙරති. අපි වාක්‍ය මුල් ටික විතරක් සැලකුවොත් ඒ වාක්‍ය තව තියෙනවා ආතාපි සම්පජාන සතිමා කියලා තියෙනවා. ඒකත් පොඩ්ඩක් අමතක කරලා අපි සතිපට්ඨාන හතර බැලුවොත් කායේ කායානුපස්සී විහෙරති. ඊට පස්සේ වේදනාසු වේදනානුපස්සී විහෙරති. ඊට පස්සේ චිත්තේ චිත්තානුපස්සී විහෙරති. ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. අපිට දැන් වර්ණගින් මතකනම් කලින් පාලි පන්තිය උගන්වපු නේද? කාය කියන පදරණු කායේ කායනුපස්සී කියලා යදෙනවා. වේදනාට වේදනාසු වේදනානුපස්සී කියලා යදෙනවා. චිත්තයට චිත්තේ චිත්තානුපස්සී වෙනවා. ධර්මයට ධම්මේසු ධම්මානුපස්සී කියලා යනවා. විභක්ති පාඩම මතකයට එක මතක් වෙයි.
මෙතනදී කතා කරන්නේ කය පිළිබඳව, සිත වේදනාව පිළිබඳව, සිත පිළිබඳව සහ ධර්මතා පිළිබඳව, ධර්මයේ පිළිබඳව සිහිය පිහිටවීමයි. සතර සතිපට්ඨාන කියන මාතෘකාවට එන්න කලින් අපිට පොඩි වචන කීපයක් තියෙනවා මෙතන විග්‍රහ කරගන්න නේද? චත්තාර කියලා කිව්වහම නේද අපි දන්නවා හතරයි. චත්තාරෝ සතිපට්ඨානකම හතරයි. සතිපට්ඨාන 5ක් 6ක් 10ක් 3ක් 2ක් නැහැ හතරයි තියෙන සතර සතිපට්ඨානයයි. එතකොට සතිපට්ඨාන කියන වචනයට එන්න කලින් අපි ඒක ඉගෙන ගමු. මොකද සතර සතිපට්ඨානය තමයි දැන් අපි මුළු පාඨමාලාව පුරාම අපි හදාරන්න යන්නේ. හැබැයි මෙතන වචන තුනක් ඔබට පේන්න තියෙනවා. ආතාපි සම්පජානෝ සතිමා. විනේය ලෝකේ අභිජ්ජා දෝමනසං කියලා කොටසකුත් තියෙනවා. වචන තුනක් තියෙනවා මේ හැම එකටම දාලා තියෙනවා. හැම කාරණේටම කියනවා. කායේ කායනුපස්සී කිව්වත් ආතාපි සම්පජාන සතිමා කියලා තියෙනවා. විනේය ලෝකේ අභිජ්ජා දෝමනසං කියලා තියෙනවා. වේදනාසු වේදනානුපස්සී කිව්වත් නේද? ආතාපි සම්පජානෝ සතිමා තියෙනවා. චිත්තානුපස්සනාව කිව්වත් ආතාපි සම්පජාන සතිමා තියෙනවා. ධම්මානුපස්සනාව කිව්වත් ආතාපි සම්පජාන සතිමා තියෙනවා. මොකද ඒතොර මේකේ තේරුම? ඇයි එහෙම තියෙන්නේ? මොකක් හරි විශේෂ ගුණාංගයක් වෙන්න ඕනේ. නැත්තම් හැම සතිපට්ඨානයත් එක්කම කරන්න කියන්නේ නෑනේ. තථාගතයන් වහන්සේමනේ සතිපට්ඨානය හඳුන්වා දෙන පළවෙනි ඡේදයේ මේ. හොඳට බලන්න මේ සූත්‍රයේ තාම තුන්වෙනි කොටසේ අපි දෙවෙනි ඡේදේ අතරම ඡේද දෙකක් වශයෙන් තමයි සැලකෙන්නේ. නමුත් මේ දෙවෙනි ඡේදේ මැදින් අපි පටන් ගත්තේ අද. එතකොට ඒකෙම කියනවා තථාගතයන් වහන්සේ දේශනා කරන තථාගතයන් වහන්සේ මේ හැම සතිපට්ඨානයක් එක්කම ආතාපි සම්පජාන සතිමා කියලා වචන තුනක් භාවිතා කරනවා. මොනවද මේ ආතාපි සම්පජාන සතිමා කියන එකේ තේරුම? තථාගතයන් වහන්සේ අනිවාර්යෙන් මොකක් හරි අතිශය විශිෂ්ට තේරුමක් මේකේ තියෙන්න ඕනේ. නැත්නම් කිසිම හේතුවකට බුදුන් වහන්සේ මේක විස්තර කරන්නේ නැහැ නේද? ආතාපි සම්පජානෝ සතිමා කියලා කියද්දී ආතාපි කියලා කියනවා කෙලස් තවන වීරයට. අන්න එහෙනම් හරි වැදගත් වෙන කාරණා නේද? නිකන් සිහිය දැන් මේ කතා කරන්නේ බොහෝ අය හිතනවා මේ සතිපට්ඨානය කියවම නිකන් මේ එදාට සිහිය පිහිටුවන් ගියා නම් හරි සතිපට්ඨානේ තමයි කියලා. නෑ. එදාට සිහිය පිහිටවාගෙන ගියාට ඒ හුදෙක් එදිනෙදා සිහිය පිහිටවීමම නිකන් කරන දේවල් ටික බල සිහි කර යන එකම සතිපට්ඨානය කියලා පෙන්වන්නේ නෑ. මොකක්ද දැන් සතිපට්ඨානය පෙන්වන්නේ? පෙන්වන්නේ ඒ කෙලෙස් තවන වීර්යෙන් යුක්තව යම් කෙනෙක් කටයුතු කරනකොට කොයි විදිහටද ඒක කරන්නේ? කොහොමද එයාගේ කෙලෙස් තවන වීර්යෙන් කටයුතු කරන්නේ? මොකක්ද එයාගේ පදනම? ඒක තමයි එතන වැදගත් වෙන්නේ. පදනම තමයි එතනදී මේ පෙන්වන්නේ. ඔබට මේක හරියට අධ්‍යයනය කරොත් පෙන්නේ මේ පෙන්වන්නේ කෙලෙස් තවන වීර්යයේ පදනම. කෙලෙස් තවන වීර්ය සම්බන්ධයෙන් කෙලෙස් තවන වීර්යෙහි පදනම තමයි මේ දක්වලා තියෙන්නේ. මොකද්ද? ආතාපි සම්පජාන සතිමා කියලා. කෙලෙස් තවන වීර්යයේ පදනම. මේ පදනම හදාගත්තේ නැත්නම් සතිපට්ඨානය වැඩුවට නේද? වැඩක් නැහැ. ඒක නිකන් අවධානයක් විතරයි. නිකන් අවධානයක් හදාගන්න පුළුවන් කෙනෙකුට නේද? අර මම කිව්වා ඉස්සරහට විස්තර කරනවා මම සතිපට්ඨාන භාවනා කියලා සංකල්ප තුනක් පිළිබඳ නේද? ඒකට අපිට නිකන් එහෙම මේ දේවල් පිළිබඳ අවධානය විවිධ රැකියාවල් තියෙනවා. ඒ රැකියාවල් කරන අයත් එහෙම ඒ රැකියාවලට අදාළ කරන මේ යම් විදිහ අවධානයකින් පසු වෙනවා නේද? එතකොට එහෙම අවධානය හුදෙක් තිබ්බා කියලා අපිට දේවල් සම්බන්ධයෙන් සිහිය වැඩෙනවා සතිපට්ඨානය වැඩෙනවා කියලා දක්වන්න බැහැ. මොනවා නම් ඉතින් අපිට නේද රැකියාවක් ඒ වගේ දෙයක් කරලත් නිවන් දකින්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් බුදුරණවහන්සේ පැහැදිලිව කියනෝනේ ඒකායන මාර්ගයයි මේ කියලා. හැබැයි ඒකායන මාර්ගයත් එක්ක ඔබට පේන්න ඕනේ
පැහැදිලිව බුදුන් වහන්සේ දේශනා කළා තියෙනවා නිකන් නෙමේ කායන මාර්ගය ආතාපි සම්පජාන සතිමා කියන කාරණය පදනම් වෙලයි වැඩෙන්න ඕනේ. අද අපි ඉගෙන ගන්නනේ මොනවද මේ ආතාපි සම්පජාන සතිමා කියන්නේ කියලා. පළවෙනි එක නේද? පැහැදිලිව මෙතන විස්තර කරනවා. ආතාපියේ කියවෙන්නේ කෙලෙස් තවන වීර්ය. කෙනෙක් තුල පින්වතුනි කෙලෙස් තවන වීර්ය නැත්තම් නේද? කෙලෙස් තවන වීර්ය නැති කෙනෙකුට සතිපට්ඨානෙ නෙමෙයි අත්‍තරම මොන කුසලයේ මොන දේ කරත් එයාට ඒකේ විපාකයක් ලබා ගන්න ලේසි පහසු නෑ. මොකද කෙලෙස් තවන වීර්ය නැත්තම් නේද? දැන් කෙනෙක් හිතමුකෝ අපි යාට අදහස් තියෙන නිකන් මේ සාමාන්‍ය විදිහේ දේවල් කරගෙන තමන්ගේ ජීවිතේ සාමාන්‍ය විදිහට ගත කරන්න කියලා. ඒකට එයාට නිවන් දකින්න අදහසක් නෑ. එයාට තියෙන්නේ දිව්‍ය ලෝක යමින් ජීවිතේ විවිධ සැප සම්පත් සසර විඳින්මින් ගත කරන්න. ඒතර එයාගේ ආකල්පය මම කල්ලුත් මතක් කරලා ආකල්පයේ ත්‍රි හේතුක නොවන නිසා ආකල්පයේ ඒ විදිහේ ස්ථාවර පදනමක් නැති නිසා ඒ පුද්ගලයාට අපිට මේ ලොකුවට පෙන්වන්න බෑ ඒ කෙනාගේ හිතේ යම් ආකාරයක ගුණාංගයක් වර්ධනය වෙයි කියන එක. මොකද හේතුව එයාගේ හිතේ තියෙන්නෙම භවයෙන් භවයට යන්න ඇලි යන්න ඒකමයි හිතේ තියෙන්නේ නේද? එහෙම කෙනෙකුට ඉතින් ඇත්තටම ලේසි පහසු නෑ. අපිට හිතන තරම් ලේසියෙන් ඒ කෙනාට ජීවිතේ වර්ධනය කරන්න හෝ දියුණු කරන්න අවකාශයක් සැලසෙන්නේ නැහැ. ඒ වගේ අවකාශයක් සැලසෙනවා කාටද? නිවැරදිව ඒ අදාළ කරන වැඩපිළිවෙලේ පිහිටි කෙනාට. ඒ කෙනා තමයි මේ කතා කරන ආතාපි සම්පජානෝ සතිමා කියන මට්ටමට ඒ වගේ මට්ටමකට හිත දියුණු කරන කෙනෙක්. මේ වීර්යය කියන එක හරි පුදුමාකාරයි. අපි හිතනවා පින්වතුනි මේ වීර්යය කියන්නේ උත්සාහයෙන් මහන්සි වෙලා වැඩ කරලා කය වෙහෙසලා එහෙම කරන එකක් කියලා. මෙතන දැක්වෙන වීර්යය එහෙම කරන එකක් නොවේ. මෙතන දැක්වෙන වීර්යය ඊට වඩා ගොඩාක් වෙනස් ආකාරයේ වීර්යයක්. අපි දන්නවා නේද? විරිය කියන වචනේ ඇහෙනකොටම දැන් ඉගෙනගෙන අපි තියනවා මොනවද? උපන් කුසල් වැඩි දියුණු කිරීම, නූපන් කුසල් ඉපදවීම, නූපන් අකුසල් නූපදවා සිටීම, උපන් අකුසල් ප්‍රහාණය කිරීම. ඔක තමයි අපි ඉගෙනගෙන තියෙන කාරණය. එතකොට ඒ නිසා එහෙනම් අපිට ඒ අනුව කුසලය වර්ධනය කරනවා කියලා කියන කාරණය තමයි මේ එහෙනම් වීර්ය කියන සාධකත් එක්ක අපිට මේ පෙන්ලා දීලා තියෙන්නේ. ඒතර කුසල් වර්ධනය කරන අදහස හිතේ පිහිටනවා. එහෙනම් නිකන් සිහියක් නෙමෙයි. අන්න දැන් බොහෝ අය අහන ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා. බොහෝ අය අහන මොනවද මේ මොකද්ද ස්වාමීන් වහන්සේ මේ සිහිය කියන්නේ? මේ කියන්නේ නිකන් මේ සිහියෙන් ඉදීමක්ද? මේ නිකන් සිහිය පවත්වාගෙන සිහියයි කියන එකද? මොකද්ද මේ සිහිය කියන්නේ? සිහිය කියන්නේ වෙන මොකුත් නෙමෙයි, 아무ත දෙයක් නෙමෙයි. මෙන්න මේ විදිහට කුසල ආරම්මණයක් තුල පිහිටි. අන්න ඒකයි මම කිව්වේ සාමාන්‍ය නේද? නිකන් වෙලාවකට කරන එක ඒ හරහා යම් ආකාරයකට සිහිය වැඩිවීමට අවශ්‍ය මූලික පදනම වැඩෙන්න පුළුවන්. සිහිය වැඩෙන්න අවශ්‍ය මූලික පදනම වැඩෙන්න පුළුවන්. ඒක ඇත්ත. හැබැයි මූලික පදනම වැඩුණට මේ කියන සතිපට්ඨානය වැඩෙන්නේ නැහැ. සතිපට්ඨාන මට්ටමට වැඩෙන නම් පැහැදිලිවම ආතාපිය සම්පජානය සහ සතිමා කියන සිහිය තියෙන්න ඕන. එතකොට මේ ආතාපි කියන එක නේද? අපි සම්මා වායාම ඉගෙන ගන්න වීර්යය. ඉන්ද්‍රිය ධර්මයන් ඉගෙන ගන්නවනේ වීර්යය. ඉන්ද්‍රිය කියලා ඒ වීර්යය. මේ ඔක්කොම නේද? ඒක හා සමාන කාරණයක්. එතකොට මේ කෙනෙක්ගේ චිත්තසංතානය බැලුවොත් එයා සිහියේ පිහිටවන අරමුණ. දැන් අපිට හොඳ අදහසක් එනවා මෙතනින්. ඒක වීර්යය නම් එහෙනම් එයාගේ හිත පිහිටවන අරමුණක් තියෙනවා. වීර්ය නම් සිත පිහිටවන අරමුණ මොකද්ද වෙන්න ඕනේ? කුසල ආරම්මණයක් විය යුතුයි. අන්න දැන් ඔබම තීරණය කළා බලා ගන්න. ඔබ නේද? යම් ආකාරයකට ඔබ සිහිය පිහිටවනවා නම් යම් ආකාරයකට ඔබ මේ සතිපට්ඨානය වඩනවා නම් ඔබේ අරමුණ පිහිටා තිබෙන්නේ කුසල ආරම්මණයකද? එහෙනම් ඒ සතිපට්ඨානය නිවැරදියි. ඒකයි එතන තියෙන මූලික ධර්මතාවය. ආතාපි කියන කාරණේ අන්තර්ගත විය යුතුමයි. එතකොට කෙනෙක් ඇහුවොත් අපෙන් එතකොට දැන් එළවලු කපන වෙලාවට
වාහනේ එලවන වෙලාවට මේ සිහිය වැඩෙනව නේද කියලා. දැන් ඔබට උත්තරයක් තියෙනවා. මොකද්ද? ඔව් ඒ වෙලාවට ඔබේ අකුසල් ප්‍රහාණය වෙලා කුසල් වර්ධනය වෙන මට්ටමේ හිතක් ඔබ හදාගෙන ඉන්නවා නම් නේද? මේ කරුණු හතරනේ තියෙන්නේ. ඒ ඔබ පවත්වන සිහිය, ඔබ දක්වන අවධානය ඔබේ හිතේ තියෙන යම් වූ අකුසලයක් අඩු කරන්න උපකාර වෙනවා නම්, යම් නූපන් අකුසලයක් නූපදවා ඉන්න උදව් කරනවා නම්, යම් කුසලයක් උපදවන්න උදව් කරනවා නම්, යම් උපන් කුසලයක් වැඩි කරන්න උදව් කරනවා නම් හරියටම මේ කාරණේ වෙනවා. එහෙමනම් 100%ක් ඔබට ඒ අනුව ඔබේ සිහිය වීර්යයට පක්ෂපාතී සිහියක්. ඔබේ සිහිය කෙලෙස් තවන මට්ටමේ වීර්යයක් වඩන සිහියක්. ඔබේ සිහිය මේ ආතාපී කියන ලක්ෂණයට අදාළ එකක්. ඒ ආතාපි නැත්නම් කෙලෙස් තවන වීර්යය මේ තුල තියෙන්නට ඕන. හැබැයි එතකොට කෙනෙක් අනිත් පැත්තෙන් අහනවා හරි එහෙනම් දැන් නිවන් දකින්න අවශ්‍ය කරන හෝ දිව්‍ය ලෝකේ ඇතරම දැන් අපි කලින් කතා කරන්නේ දැන් කෙලෙස් තවන වීර්යය කොහොම පැහැදිලිව මම මුලින් මතක් කරා පළවෙනිම කාරණය වෙන්නේ මේක නිවන් දකින්න මට්ටමට ප්‍රබලව කරොත් තමයි ප්‍රබල මට්ටමේ වීර්ය ත්‍රි හේතුක මට්ටමේ කුසලයක් වෙලා වැඩෙන්නේ. හැබැයි ඒ වුණාට අපිට නොසලකා හරින්න බෑ බුද්ධ ශාසනය තුළ පැහැදිලිව දෙවෙනි කාරණේ මුලින් කිව්ව කාරණේ මම එහෙම මුලින් ප්‍රකාශ කළා. නමුත් එසේ ප්‍රකාශ කරන්නේ ඒ තමයි අද්විතීය කාරණේ බුද්ධ ශාසනය. අපිට වීර්ය කිව්වොත් අයි මෙහා වීර්යයක් නැහැ. ඒ තමයි කෙලෙස් ප්‍රහාණය කරන වීර්ය තමයි එතන තියෙන්නේ. මොකද ආතාපි කෙනෙක් කෙලෙස් ප්‍රහාණය කරන වීර්ය කියන නිසා. හැබැයි ඒ වුණාට කෙනෙක් දිව්‍ය ලෝක යන මට්ටමට කරන කුසලයක් ඒකත් කුසලයේ වැඩිමක් න කුසලයේ වැඩිමකද වීර්ය වර්ධනය වෙනවා කියන පිළිගන්න වෙනවා. මේ කෙලෙස් තවන වීර්ය කියන කාරණේට කොට ඒකයි මේ කෙලෙස් තවන වීර්ය කියන එක තමයි ආතාපි කියන්නේ. මොකද වීර්ය කියන පදයම වීර්ය කියන පදේ විතරක් සැලකුවොත් ඒක පොඩි වෙනසක් තියෙනවා. සිහිය වීර්ය කියන එක මත පදනම් වෙලා සිදු කරනවා කියලා කිව්වොත් ඒ කියන්නේ ඔව්. ඒ සිහිය වැඩිම නිවන් දකින්නත් උපකාර වෙන්න පුළුවන්. සුගතිගාමී වෙනත් උපකාර වෙන්න පුළුවන්. මොකද වීර්ය කොහම වීර්ය ඉන්ද්‍රිය සම්මා වායාම පැත්තෙන් ගත්තොත් ඒක කුසල් වර්ධනය කිරීම අකුසල් ප්‍රහාණය කිරීම. හැබැයි විශේෂයෙන්ම ආතාපි කියන පදය ගත්තොත් නේද? තවනවා. ඒ කියන්නේ තවනවා. මේ කෙලස් තවලා දානවා. කෙලස් දවලා දානවා. මොකද වෙන දෙයක් නැහැ නේ මේක තවන්න අපි හිතමුකෝ දැන් දිව්‍ය ලෝකේ යන්න කෙනෙක් පින් කරනකොට එයා හිතමුකෝ අපි නිවන් දකින අදහසක් නැහැ දිව්‍ය ලෝකේ යන්න අදහස් තියෙන කියලා. එතකොට එයා මොනවද තවන්නේ? නේද? පොඩ එයා කෙලෙස් පෝෂණය කරනවානේ. එයා දිව්‍ය ලෝකයක් බල ඒකේ තියෙන දිව්‍ය සැප බල නේද? රාගමූලිකව තමයි එතකොට එයාගේ තියෙන ආසාව දිව්‍ය සැප ලබන්න. නේද? එතකොට කෙලෙස් පැවීම කියන කාරණයට කොට ඒක ගොඩාක් වෙනස් වෙනවා. එතකොට පැහැදිලිව මේක නිවන අරමුණු කරපු ගමනක්. ඒ නිසා තමයි මේ ආතාපි කියන පදයට එක්ක ගන්නකොට අපි ගොඩක් වෙලාවට අනිත් සියලු දේවල් අමතක කරලා දාන්න මේක නිවන පිණිසම යොමු වෙච්ච සිහියක්. වෙන දේවල්. ඔක දැන් මේක තව තහවුරු වෙනවා සම්පජානට එනකොට. සම්පජානට එනකොට මේක තවත් තහවුරු වෙනවා. මේ වචන තුනේ ආතාපි කියන එක මෙච්චරම මේ අනිකුත් දේවල් පිළිබඳව නොවේයි කෙලෙස් තැවීම ගැනමයි කියවෙන්නේ කියන එක තව අපිට පැහැදිලි වෙන්නේ ඇයි හේතුව? වෙන හේතුවක් නිසා නෙමෙයි. මේ සම්පජානයත් මේ සංකල්පයට උපකාර කරනවා. මේ ආතාපි කියන ගුණය මේක මේ කෙලෙස් තවන එකක්මයි. මේක මේ අපි දකින දේ නිකන් එහෙට මෙහෙට සෙල්ලම් කරන සසර සැප ලබලා යන එකක් නෙමෙයි කියන එක තහවුරු කරනවා ඊළඟට කරන සම්පජාන කියන වචනේ. ආතාපි කියන එකේ කතාව. ආතාපි කියන එකේ පළවෙනි තේරුම ඒකයි වීර්යය. එතකොට කෙලස් තවන වීර්ය කියන තැනට එනකොට නේද? කෙලස් ප්‍රහාණය කරන වීර්ය කියන තැනකට අපි දැනගන්න ඕන කාරණයක් තියෙනවා. ඒ තමයි ඒ කෙලස් ප්‍රහාණය වෙන්න අවශ්‍ය කරන විදිය වටපිටාවක් අපි හදන්න ඕනේ. එහෙම නිකන් සතිපට්ඨාන භාවනාව මම අද පටන් ගන්නවා කියලා S2 පියාගෙන අද පටන් මගේ සතිපට්ඨානේ වැඩේවා කියලා කෙලස් තැවේවා කියලා එහෙම කෙලස් තැවෙන්නේ නැහැ. ඒකට කාලයක් යනවා. අපි ඒකට වටපිටාව හදන්න ඕනේ. මේකත් එක්කම අර මම කතා කරපු සංකල්ප සම්මාදිට්ඨි සම්මා සංකල්ප වගේ මට්ටම හැදෙන්න ඕනේ. සීලයට අදාළව සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව හැදෙන්න ඕනේ. ඒවා කෙලෙස් ප්‍රහාණය වෙන්න අවශ්‍ය කරන වටපිටාව අනිකුත් අංගෝපාංග. එතකොට ඒත් එක්කම
එයා සිහිය වර්ධනය කරොත් එක පැත්තකින් සිහිය වඩද්දි සීලය වැඩනවා, සීලය වඩද්දි සිහිය වැඩනවා, සිහිය වඩද්දි සමාධිය වැඩනවා, සමාධියෙන් ආය සිහිය වැඩනවා. ඒක එකිනෙකට ප්‍රතිබද්ධ කාරණා. එතකොට ඒ නිසා මේ වීර්ය මේ විදිහට වර්ධනය කරනකොට මෙසේ වීර්ය වර්ධනය කිරීම නිසා ඒ කෙනාට අදාළ කරන ගුණාංගයන් වර්ධනය කරගන්න, අදාළ කරන මූලික අංගෝපාංගයන් වර්ධනය කරගන්න අවශ්‍ය වටපිටාව ගෝචර භාවය ලැබෙනවා. මේ ගෝචර භාවය ඉස්සරහටත් මේ වචන එනවා. ගොදුරු බිම කියලා අපි හදනවා නේද? අර සතිපට්ඨාන කියන වචනේත් එක්ක අපි කතා කරනවා තවත් අදහසක්. මේ සතිපට්ඨානය තමයි භික්ෂුවකගේ පිය උරුමය. තථාගතයන් වහන්සේ තමයි අපේ පරම කල්යාණ මිත්‍රයා. තථාගතයන් වහන්සේ තමයි අපේ නිවන පිළිබඳව අපිට දේශනාව උත්තරපත් උතුමන් වහන්සේ. උන්වහන්සේ තමයි පීතෘත්වයේ පිහිටලා ඉන්නේ අපි සියලු දෙනාට. එතකොට තථාගතයන් වහන්සේ දේශනා කොට වදාළේ රැකවරණය නේද? පිය උරුමය කියලා කියනවා. බුද්ධ ශාසනයේ පිය උරුමේ තියෙන්නේ මොකේද? සතිපට්ඨානය තුල. යම් කිසි කෙනෙක් සතිපට්ඨානය භාවිතා කරයිද? සතිපට්ඨානය එළඹගෙන සිටීද? හිත මේ නේද? මායාවෙන් පව නිදහස් වෙනවා. අර කතාවට කියන කුරුල්ලෙක් ඉන්නවා සකුණග්ගී කියලා. මේ කුරුල්ලා ආහාරයට ගන්නවා තවත් කුරුල්ලෝ. කුස්සෝ රාජාලිය වගේ සත්තුනේ. ඒගොල්ලන් තවත් කුරුල්ලන්ව ආහාරයට ගන්නවා. එතකොට මේ සකුණග්ගී කුරුල්ලා අහසේ කැරකි ඉඳලා ඉතින් Tamanට හරියන විදිහේ ගොදුරක් දැක්කම පල්ලෙහාට ඇවිල්ලා ඒ ගොදුර දැහැ ගන්නවා. එතකොට සමහර කුරුල්ලෝ ඉන්නවා මේ හේන් වල කුඹුරු වල හානකොට ඒ හාපු පස් පිඩලි පෙරලෙනවනේ. චූටි කුරුල්ලෝ ඉන්නවා මේ පොඩි කුරුල්ලෝ ඉන්නවා. ඒ කුරුල්ලෝ එක කටට ගන්න පුළුවන් ඒ ලොකු සත්තුන්ට ඇවිල්ලා. ඒ පුංචි කුරුල්ලෝ මොකද කරන්නේ? අර කුරුල්ල අර මහා කුරුල්ල එනවා දකිනකොට හැංගෙනවා. මොකේද හැංගෙන්නේ? පස් කැටි ඇස්සේ හැංගෙනවා. පස් කැටිය ඇතුලේ අර කුරුල්ල හැංගෙනවා. පස් කැටිය අතර හැංගෙලා යා රැකවන්නේ. දැන් පස් කැටියක් දැන් උඩේ ඉඳලා යන කුරුල්ලෙකුට නේද? උඩේ ඉඳලා යාලා ඇවිල්ලා එකපාර කුරුල්ල දැහැගෙන උඩට යන්නේ. ඒතකොට එහෙම කෙනෙකුට පස් කැටයක් අස්සේ හැංගුණු කුරුල්ලෙක්ව අල්ලන එක ලේසි පහසු වැඩක් නෙමෙයි. කුරුල්ල සමහරලාට අතහැරලා දාලා යනවා යන්න වැඩක් නැහැ මේ මොකද්ද මේ කියලා නේද? අතහැරලා දාලා යනවා. ඒ වගේ තමයි භික්ෂුවට මේ කෙලෙස් වලින් මාර බලපෑමෙන් මිදෙන්න තියෙන රැකවරණය තමයි සතිපට්ඨානය. යම් කිසි භික්ෂුවක් යම් බඳු භික්ෂුවක් ඔය කියන සතිපට්ඨානය හරියට වැඩුවොත් හරියට නිවැරදි සතිපට්ඨානය වඩන භික්ෂුවට 100% පැහැදිලිවම උන්වහන්සේගේ මාර්ගය වඩන්න අවශ්‍ය කරන පදනම මූලික ලක්ෂණ ටික සියල්ල ස්ථාවර භාවයටපත් වෙලා වර්ධනය වෙන්න පටන් ගන්නවා අධීරෙන් අධීර. එතකොට ඒ කෙනාට අවශ්‍ය කරන නිවනට යන්න අවශ්‍ය කරන වටපිටාව මාර්ගය ඒ අනුව හෙලිපෙහෙලි වෙනවා. බුදුන් වහන්සේ කියන වික්ෂුණාසලට කියන්නේ වික්ෂුණාසල විතරක් නෙමෙයි සමස්ත බෞද්ධ ප්‍රජාවටම අදාළ කාරණයක් මේක. තථාගතයන් වහන්සේගේ උරුමය තුල රැඳෙන්න සිහිය තියාගන්න. සිහිය නැති වුණොත් තමන්ටම අහු වෙනවා. ඒ වෙන පිට කෙනෙක් ඕනේ නැහැ. තමන්ගේම ආකල්ප වලට, තමන්ගේම අදහස් වලට නේද? සමහර වෙන්නේ තමන්ගේ මතවාද වලට අහු වෙලා තමන්ගේ මතවාදයේම තමයි නිවැරදි කියලා හිතෙන්නේ. ඒතොර වෙන කිසි කෙනෙක් කියන දෙයක් අහන්න තමන් හදාගන්න යම් මනෝ රූප ටිකක් තියෙනවනේ. ඒක තමයි නිවැරදි, එයමයි සත්‍ය, එයමයි වෙලා තියෙන්නේ කියලා හදාගන්න. ඊට පස්සේ ඒක දුක් විඳ කොහේ ඉන්නවද? මොකද වෙන්නේ? එතකොට එක පැත්තකින් මහා අකුසල් ගොඩක් පුරව ගන්නවා අපි. අනිත් පැත්තෙන් අපි දන්නෙත් නැහැ, අපි දන්නේම නැතුව අපේ ජීවිතේ ඒ අකුසල් හරහා අපේ ජීවිතේ ටික ටික පිරිහෙනවා. අකුසල් වඩන කෙනාට ඒ අකුසල් හරහා අපි පිරිහෙනවා ඇත්තටම. ඒක ලේසි පහසු නෑ. අකුසලයේ වඩනකොට අපි අධීරෙන් අධීර දවසින් දවස මොහොතෙන් මොහොත පිරිහෙනවා. ඔබ හිතන්න එපා මේක සරල දෙයක් කියලා. සමහරව හිතනවා මේ කුසල් වඩන ගමනේ මේ අපි දැන් ගොඩක් කල් කුසල් වඩනවනේ දවස් දෙකක් ඉතින් මේ විශේෂයෙන්ම මේ කාලේ නේ. දැන් මේ දෙසැම්බර් මාසේ අග ජනවාරි මාසේ මුල දැන් ඉතින් මිනිස්සු හිතන් ඉන්නේ මේ කාලෙට අවුරුද්දෙම නේද? කන්න බොන්න තිබෙන්නේ නැති මිනිස්සු වගේ කනවා බොනවා නේද? කණ එක කැසේවත් බොන එක නම් මම හිතන්නේ යහමින්ම කරනවා. සමහරවිට හොඳට කුසල් වඩන මිනිස්සු පවා හිතනවා නේ කමන්නේ ඇති මේ එකපාරනේ අවුරුද්දකට පාරක් අද පොඩ්ඩක් ඔය නේද? මද්ද්‍රව්‍ය ටිකක් පානය කරනවා කියලා. ලේසි පහසු නෑ අකුසල් කරන එක හරිය ලේසි. ටක් ගාලා කරන්න පුළුවන්. හැබැයි
එසේ අකුසලයට හිත බර වුණොත් අනිවාර්යෙන් පිරිහෙනවාමයි. එනිසා ඔබ අඩුම තරමේ ධර්ම මාර්ගවල ඉන්නවනම් දැන් නැති අය ගැන කවරක් කතාවද? නැති අය ගැන කතා කරන්න දෙයක් නෑ අපිට. ඒගොල්ලන්ගේ විශ්වාස මතවාද සහ ඒගොල්ලන් පිළිගන්න දෙපා ඒගොල්ලන්ට කියලා දෙන්න. අපිට බෑ බලෙන් කෙනෙක්ව ඒකට ගන්න. නමුත් යම් බඳු කෙනෙක් ධර්මයේ හැසිරෙනවා හරිනම් ධර්මය අහනවා හරිනම් පිළිගන්නවා හරිනම් අඩුම තරමේ මේ විෂයපතේ ශේෂ්ත්‍රය තුල ඉන්නවනම් හෝ ඔය කෙලෙස් උගලට අහු වෙන්න එපා. අඩුම තරමේ ඒ සිහිය තියාගෙන ඉන්න. නේද? සාද නෙමෙයි යාළුව නෙමෙයි කවුරු තරහ වුණත් ඔබ වඩන ප්‍රතිපත්ති මාර්ගය තමයි ඔබේ ජීවිතයේ සසර පුරා ඔබත් එක්ක කවුරුත් යාළුවොත් නෑ, සාදත් නෑ, hina වෙච්චා, විහිළු කරපුවා, සතුටු වෙච්චා වුණ ඔක්කොම එක රැයක් අර පහෝදායලිනට ඉවරයි. එනිසා සිහිය මම හිතන්නේ හොඳටම තියන් ඉන්න කාලයක් තමයි මේ දෙසැම්බර් අග ජනවාරි මුල විශේෂයෙන්ම මේ රටේ. ඉතින් ඒ නිසා ආතාපි කියන කාරණේදී කෙනෙකුට වීරිය තියෙන්න ඕනේ. නෑ මම මේ අකුසලයේ කරන්නේ නෑ. තරහ නෙමෙයි ඒක, ද්වේෂය නෙමෙයි. කාටවත් තරහ ගන්නෑ අපි කවුරුත් එක්කවත්. මම මේ අකුසලයේ කරන්නේ. ඒක වෙනම කතාවක්. අමනාපයකුත් නෑ. තරහ වෙන්න එපා කිසිම කෙනෙක් එක්ක. කවදාකවත් ඔබ අකුසලයට පෙළඹෙවුවා කියලාවත් එයාට අමනාප වෙන්න එපාත් එක්ක. ඍජු වෙන්න. නෑ මම මේ අකුසලයේ කරන්නේ. ඕන උදව්වක් කරන්න මේ අකුසලයේ කරන්නේ. ඒ මට්ටමට ඍජු වෙන ඍජු හිතක් හදාගන්න. එතකොට මේ ආතාපි කියන ගුණය කෙලස් තවන වීර්යය ඇති වෙනවා. ඒතර ඔබේ අවශ්‍යතා ටික ගිහියෙක් වශයෙන් හෝ පැවිද්දෙක් වශයෙන් හෝ ඒ තියෙන ගිහියර විශේෂම සමාජීය සහ එයාගේ අවශ්‍යතා තියෙනවා. ඒවා ඉෂ්ට කර ගන්නවා. භික්ෂුවකට එච්චර තියෙන හේතුවක් නැහැ. මොකද භික්ෂුව ඉන්නේ නිර්වාණගාමී ප්‍රතිපදාව තුළ. ඒතර යම් බඳු කෙනෙක් ඉන්නවා නම් ඒ විදිහට වර්ධනය කරන ගිහියෙක් එයා හදා ගන්නවා නෑ මට මෙන්න මේ සීමාවෙන් එහාට මම යන්නේ මේ මම ජීවිතේ සාමාන්‍ය විදිහට ගත කරනවා සැප සම්පත් පරිශීලනය කරනවා පරිභෝග කරනවා හැබැයි ඒ වුණාට මම මගේ සීමාවෙන් එහාට යන්නේ නෑ කියලා එයාට අමතර වැතින කෙලෙස් ධර්මයන් හඳුනාගෙන ප්‍රහාණය කරනවා. දැන් මේ බොහෝ අය මේ කෙලෙස් කියනකොට හිතනවා පින්වතුනි මේ කෙලෙස් කියන්නේ මේ ආසාවල් ටික විතරයි කියලා. කෙලස්තාවන වීර්ය ගම එනයි ඉතින් මේකට කියනවානේ ආසාවක් නැති කරන්න කියලා. කෙලස්තාවන වීර්ය කියන වචනේත් එක්ක තියෙනවා මොකද්ද? රාග දේශ මොහ තුනම. ඔබට යම් දෙයක් දැකලා ඔබේ හිතේ ඇලීමක් හටගත්තා නම් ඒකත් කෙලස්. යම් දෙයක් හරහා ඔබේ හිතේ ගැටීමක් හටගත්තා නම් ඒකත් කෙලස්. යම් දෙයක් හරහා ඔබේ හිතේ මුලාවක් මෝහයක් හටගත්තා නම් ඒකත්. ඒතර ඕක මත පදනවලා ගන්න තීරණ ඔක්කොම ඒ වගේ තමයි. යම් දෙයක් දිහා දැකලා රාගයේ පදනම් කරන් ගන්න තීරණ, ද්වේෂයේ පදනම් කරන් ගන්න තීරණ, මෝහයේ පදනම් කරන් ගන්න තීරණ පරිසං වෙන දැන්. කෙලස්තාවන වීර්යයෙන් ඉන්න කෙනෙක් නම් නෑ තීරණ ගද්දි ප්‍රඥාව පදනම් කර ගන්නවා, නුවණ පදනම් කර ගන්නවා. නේද? සද්ධාව, සීලය, සතිය, සමාධිය, ප්‍රඥාව ආදී දේවල් පදනම් කර ගන්න. ඒකයි ක්‍රමවේදය. අර හැඟීම්බර වීම හෝ, ද්වේෂ මූලික වීම හෝ, රාග මූලික වීම හෝ නේද? මෝහ මූලිකලා තමන් හිතන දේ හරි තමන්ට එන අවසාන නිගමනයේ නිවැරදි කියන එක නෙමෙයි. අන්න එතකොට කෙනෙක්ගේ ආතාපි කියන කෙලස් ප්‍රහාණය කිරීමේ වීර්ය කියන මේ ලක්ෂණය වර්ධනය කරන්න පුළුවන්කම ලැබෙනවා. ඔබ සතිපට්ඨානය වඩන කෙනෙක් නම් බලන්න සාමාන්‍ය විදිහට සතිපට්ඨාන නිකන් සිහියෙන් ඉඳලා බලන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ දවස් දෙක තුනක් ඇත්තටම කෙලස් විශේෂයෙන්ම කෙලස් ප්‍රහාණය කිරීමේ අදහස සහිතව සිහියෙන් ඉන්න. ඔය දෙක කරලා බලන්න කවදාද කෝකෙන්ද වැඩිපුර සිහිය වැඩෙන්නේ කියලා. කෝකෙන්ද වැඩිපුර ඔබේ හිත හෙට මෙහෙට දුවන එක අඩු වෙන්නේ කියලා පොඩ්ඩක් බලන්න ඕනේ. ඔබටම තේරුම් ගන්න. මේ කරුණ මේ සූත්‍රයේ තියෙන කරුණ කල්ප ගන්න තමන්ගේ ජීවිතේට. ඒක ආතාපි සම්පජාන සතිමා කියනකොට ඔබම තේරුම් ගන්න. නේද? නිකන් දේවල් පිළිබඳ අවධානයෙන් ඉඳලා බලන්න දවස් දෙක තුනක් ඊට පස්සේ බලන්න සම්පූර්ණයෙන්ම මේ අවධානය යොමු කරගෙන දවසේ වැඩි වෙලාවක් කෙලෙස් ඇති වෙන්න නොදී දරුණු කෙලෙස් ප්‍රහාණය කරමින් වීරයම හිතේ තියාගෙන ධර්මානුකූලවම හැසිරෙමින් සිල් අරගෙන ඉඳලා බලන්න මොකද වෙන්නේ කියලා. ඒකයි අපි ගොඩක් වෙලාවට කියන්නේ භාවනා වැඩමුළු පවත්වනකොට ඒ අයට වැඩිපුර සිහියෙන් ඉන්න ළඟ හේතු දවසම සිල් රකින්න. වෙන අරමුණු නැහැ. කෙලෙස් උපදින අරමුණු නැහැ. වැඩි වෙලාවක් කරන ඇස් දෙක පියන් ඉන්න එක පොඩි වෙලාවක් තියෙනවා ධර්ම දේශනාවක් අහන්න. එච්චරයි. එතන මොකද ඇත්තටම කෙලෙස් යටපත් වෙනවා. ඒකට අදාළ වීර්ය අනිත් අය කරනවා දකින්න තමටත් කරන්න හිතනවා. ඒකට ආතාපි කියන එක වැඩිනවා. අන්න ඒ නිසා පළවෙනි කාරණේ ආතාපි සම්පජාන සතිමා තුනේ
ආතාපි කියන කාරණය දකින්නට ඕන. ඊළඟට සම්පජාන. සම්පජාන කියන පදේ එනකොට මේත් එක්ක තියෙනවා සාත්තක සම්පජඤ්ඤ, සප්පාය සම්පජඤ්ඤ, අසම්මෝහ සම්පජඤ්ඤ සහ ගෝචර සම්පජඤ්ඤ කියලා සම්පජඤ්ඤ වර්ග 4ක්. ආතාපි කිව්වේ මොකද්ද? කෙලස් තවන වීර්ය. සම්පජාන කියලා කියන්නේ කෙලස් ප්‍රහාණය කරන නුවණ. අටුවා විස්තර කරන විදිහට මනාව දැනගැනීමේ නුවණ කියලා කියනවා. මනාව දැනගැනීමක් කියන පදේ යනකොට අපිට පේනවා මනාව දැනගන්නවා කියන්නේ සිහියෙන් යුක්තව කුසලයේ අකුසලයේ මනාව හඳුනා ගන්නවා. ඒ අනුව කෙලස් ප්‍රහාණය කරන්න තමයි මේ නුවණ පිහිටවන්න ඕන. දැන් අපි දන්නවා මේ නුවණ කියන පදේ. මම හිතන්නේ වීරියට නම් ප්‍රධාන අර්ථකථන දෙකක් තියෙනවා. සමාජීය අර්ථකථනයයි බුද්ධ ධර්මයේ අර්ථකථනයයි. සමාජයේ වීරිය කියන්නේ අග මහන්සියලා වැඩ කරනවා නම් නේද? මොනවාරි දෙයකට ගොඩාක් මහන්සියලා ඉන්නවා නම් එයා ඒකට වීරිය කියලා කියනවා. බුදු දහමේ වීරිය කියලා කියන්නේ කෙලස් නැති කරනවට. කුසල් වර්ධනවා, අකුසල් ප්‍රහාණය කරනවට. නුවණ කියන එක සම්බන්ධයෙන් විවිධ අර්ථකථන තියෙනවා. මේ නුවණ කියන පදෙත් එක්ක සමහරව අධ්‍යාපනයට නුවණ කියනවා. ගොඩාක් ඉගෙන ගත්ත කෙනාට යා නුවණැත්තෙක් කියලා කියනවා. සමහරව වැරදි අර්ථකථනයක්. නුවණ කියන වෙනම අදහසක්. සිංහල භාෂාව ගත්තත්, සමාජීය අදහස ගත්තත් එක වෙනයි. ගොඩාක් මතක තියෙන කෙනාට නුවණ තියෙන කෙනෙක් කියලා කියනවා. විශ්ලේෂණය හොඳට කරන්න පුළුවන් කෙනාට නුවණ තියෙනවා කියනවා. හොඳට තර්ක කරන්න පුළුවන් කෙනාට නුවණ තියෙනවා. විවිධ මතවාද තියෙනවා. හැබැයි මේ එකක්වත් බුදුදහමේ සැලකීමට ගන්නේ නැහැ. මෙතනදී සම්පජඤ්ඤය කියන්නේ නුවණක්. නිකන් නුවණක් නෙවෙයි. මේ ලෝකෙ කෙලස් වර්ධනය කරන නුවණක් තියෙනවා. ඔබ දන්නවනම් කෙලස් වඩන නුවණක් තියෙනවා. කෙලස් තවන නුවණ නෙමෙයි. කෙලස් වඩන නුවණ තියෙනවා. ඔව්. කෙලස් වර්ධනය කරන නුවණ තියෙනවා. සමහර අයට විවිධ කාරණා හරහා ලෝකෙ මිනිස්සු ඝාතනය කරන්න, අවියාවද නිපදවන්න නේද? යුදෝපක්‍රම ආදී දේවල් මුල් කරගෙන නේද? ද්වේෂය පදනම් කරන කෙලස් වර්ධනය කරන විදිහේ විද්‍යාවන් දිනු වෙලා තියෙනවා. ආචාර්ය උපාධි මට්ටමට ඉගෙන ගන්නවා. ලේසි නෑ. යම් යම් හොරකම් ආදී කරන්න නේද? ඒකටත් ලොකු දක්ෂතාවයක් තියෙනවා. ඒවටත් සමහර ලාවට ඒවට භාවිතා කරන්නේ මේ අධ්‍යාපන තුල තියෙන යම් යම් විෂයපතයන්. ඊට පස්සේ අපි නේද බොරු කියන්නේ නේද? විශේෂයෙන්ම ඔය අලෙවිකරණ ආදී ඒ වගේ ඉතින් බොරුවක් නොවන විදිහට බොරුවක් කියලා ඒක ආදී වශයෙන් වැඩේ කොහොම හරි කරන විදිහට ඒවට. ඊට පස්සේ මම හිතන්නේ ලෝකේ පුරා බැලුවොත් නේද සුරාවාදී දේවල් කර්මාන්ත ශේෂ්ත්‍රයක් කරනවා. ඒකේ විවිධ විදිහට විවිධ උපක්‍රම භාවිතා කරනවා. ඔය ගොඩක් තියෙනවා විවිධ පැතිකඩවල අපිට මේක නොපෙනුනාට පැතිකඩවල ගණනාවක් තියෙනවා. මොනවටද මේ නුවණ එහෙම නැත්නම් මේ අපි දකින විදිහ එක ඔය නුවණ වගේ පේන එක වර්ධනය වෙනවා. හැබැයි මේ කතා කරන එක ඔය ගෑවිලාවක් නෑ ඔය කිසි දෙයක්. මේක කෙලින්ම කෙලස් ප්‍රහාණය කරන නුවණ. මේ නුවණ ක්‍රම 4කට පෙන්වනවා. සප්පාය සම්පජඤ්ඤ, ගෝචර සම්පජඤ්ඤ, සාත්තක සම්පජඤ්ඤ, සප්පාය සම්පජඤ්ඤ, අසම්මෝහ සම්පජඤ්ඤ සහ ගෝචර සම්පජඤ්ඤ. එතකොට සප්පාය කියන කේදී සාත්තක පළවෙනික සාත්තක සම්පජඤ්ඤ. සාත්තක සම්පජඤ්ඤ කියන කේදී අර්ථය සලකා බලා නුවණින් විමසනවා. නුවණ භාවිතා කරනවා අර්ථයට අදාළව. සාත්තක සම්පජඤ්ඤ කියන්නේ ඒකයි. එතකොට ඒ කියන්නේ දැන් ඔන්න කෙනෙක් භාවනා කරන්න යනවා. භාවනා කරන්න ගියාම එයාට භාවනා කරන තැන තියෙන මොන හරි අඩුපාඩුවක් පේනවා. හරිද? එයා භාවනාව පැත්තකින් තියලා අඩුපාඩු හදනවා. අපි හිතමුකෝ වහලේ මොකක් හරි වෙලා තියෙනවා. ගහක් වැඩිපුර ගහක් වහට රැවිලා තියෙනවා. මෙයා භාවනාව පැත්ත මේ ගහින් කල් ඉන්නවා භාවනා කරන්න කියලා. එහෙම නැත්නම් භාවනා කරන්න ගිහිලා එතන තියෙන අඩුපාඩු ටික බලලා ඒවා හොයලා ඒවට උදව් කරනවා. ඒතර ඒ සාත්තක සම්පජන්‍ය අඩුපාඩු එක. සාත්තක සම්පජන්‍ය තියෙන කෙනාට මම හැම වෙලේම මම කියනවා අපේ භාවනාවල් වලදී පවා මේ සමහර විට පුංචි අඩුපාඩුකම් වෙන්න පුළුවන්. හරිද? ඒක ප්‍රශ්නයක් නෙවෙයි. يعني අපි හිතමුකෝ මොනවා හරි ශාලාවේ තියෙන පහසුකම් වල හරි
එහෙම නැත්නම් ඒ දාන පිළිගන්න ක්‍රමවේදයක හරි යම් භාජනයක් එහෙම වෙලා හරි මොනවා හරි ඒ පොඩි පොඩි දේවල් වෙලා දේවල් අතපස් වෙන්න පුළුවන්. හැබැයි ඊට වඩා ගොඩක් වැදගත් අපි මේ ඇවිල්ලා ඉන්න වැඩේ. එතකොට එයා භාවනා කරන සිහිය වර්ධනය කරන කෙනෙක් නම් මේක එදිනදා ජීවිතයට අදාළයි. එයා ඒ වෙලාව යොදාගෙන ඉන්නේ ඒ වැඩේට නම් අය එයාට අනිත් දේවල් ගැන ඒක මාරාන්තික ප්‍රශ්නයක් නම් කාටද හානියක් වෙනවා නම් කමන්නේ. නැත්තම් මුළු කාලෙම යොදවන්න ඕනේ අර ධර්මයේ වර්ධනය කරන කුසලයේ වර්ධනය කරන දෙයට විතරයි. අනිත් දේවල් ගැන හිතන්න දෙයක් නැහැ. අඩුපාඩු තියෙන්න පුළුවන් හිතන්න එපා. වැඩක් නැහැ. මොකද හේතුව එතකොට අර්ථය සලකා බලා නුවණින් විමසීම කියන නුවණ තමයි නැත්තේ. අර්ථය සලකා බලා නුවණින් විමසන කෙනා කාට හරි අනතුරක් නොවේයි නම් කවුරුත් අපහසුතාවයටපත් වෙන්නේ නැත්තම් නේද? ඒක එච්චර සැලකිය යුතු කාරණයක් නෙවෙයි නම් ඒ සියල්ල අතහරිනවා. ඒ කිසි දෙයකට හිත යොමු කරන්නේ නැහැ. එයා තමන්ගේ භාවනාවේ විතරමයි ඉන්නේ. වටපිට බලන්නේ නැහැ. අපි දැකලා තියෙනවා මේ විදිහට හරි කැපවීමෙන් භාවනා කරන අය දැකලා තියෙනවා. ඒගොල්ලන් ඒ කාලරාම තුර තරහ ගියා වගේ තමයි ඉන්නේ. තරහ වුණා වගේ තමයි ඉන්න ඕනේ. තරහ ගන්නවද නැහැ ද්වේෂ කරනවද? නමුත් ඒ වගේ තමයි. කිසි බිම් බලාගෙන තමන්ගේ පාඩුව ඒ කාලේ පැය 10 නම් පැය 12 නම් පැය 24 නම් ඒ කාලේ ඒ අරමුණේම ඉන්නවා. කිසිදු දෙයකට නේද? වටපිට බැලීමකට යන්නේ නැහැ. බොහෝ විට අපි දැන් කියනවානේ විශේෂයෙන් භාවනා වැඩසටහන් වලදී අපි කතා කරන්න එපා කියලා. ඒක මොකද්ද? සාර්ථක සම්පජන්‍ය. අපි ඇයි කතා කරන්න එපා කියන්නේ? බුදුරන් වහන්සේ කතා කරන්න එපා කියලා නේද? නැහැ. බුදුරන් වහන්සේ දේශනා කරන්නේ බුදුරන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ මේ අනිවාර්යෙන් ධර්මයේ කතා කරන්න. ධම්මීවා කතා රිවතුන්හි භවිතබ්බා. ඒතර ධාර්මික කතාවක් ධර්ම කරුණක් නම් කතා කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉතින් වැඩේ තියෙන්නේ අපි ධර්ම කරුණක් කතා කරන්න ඉඩ දුන්නොත් ඉතින් සමහරට මුසාවාදත් කරගන්න පුළුවන්. මොකද හේතුව ධර්ම කරුණක් නොවන දෙයක් කතා බහ කළා ඇහුවා මොනවද කතා කරේ කියලා ධර්ම කරුණක් කියලා කියනවා. බොරුත් කියනවනේ. ඒ නිසා හැබැයි සාර්ථක සම්පජන්‍ය තියෙන කෙනාට නෑ. ඒ කෙනා අවංකවම මේ වැඩපිළිවෙලේ ඉන්නවා නම් අවංකවම සිහිය වඩන වැඩපිළිවෙලේ බැහැලා ඉන්නවා නම් ඒ කෙනා නේද? අවංකවම සිහිය වර්ධනය කරන වැඩපිළිවෙලේ නිරත වෙලා ඉන්න කෙනා මොකද වෙන්නේ? එයාට අර ප්‍රශ්න නැහැ. එයාට සාර්ථක සම්පජන්‍ය තියෙනවා. එයා අර්ථය දන්නවා. එයා කිසිම හිස් වචනයක් ප්‍රකාශ කරන්නේ නැහැ කාලය තුලදී. එතකොට අපි හිතමුකෝ කෙනෙක් අනිත් පැත්තේ කෙනෙක් දැන් කතාව කරන්න කතාව අහන කෙනෙක් ඉන්නේ. අහන කෙනා අපි හිතමුකෝ කතාව අහන්නේ අනුබල දෙනවා කියලා. ඕ කී අහගෙන ඉන්නවා කියලා. ඒ කෙනත් කරන්නේ ඇත්තටම අර කෙනාගේ සාර්ථක සම්පජන්‍ය නැතිකරන්න අනුබල දීමක්. ඒතර දැන් තේරෙනවා සිහිය වර්ධනය කරන්න අවශ්‍ය කරන නුවණ තියෙන කෙනා නේද? අර වටේ පිටේ තියෙන අර්ථ විරහිත දේවල් සියල්ල අතහරිනවා. සියල්ල අයින් කරනවා. ඒ වෙලාවට මම මේ පටල ගන්න එපා මේ ජීවිත කාලෙම නෙමෙයි. ඒ භාවනාව කරන වෙලාවේ පැය භාගෙනම් ඒ පැය නම් අන්සියල්ලම. හැබැයි ඒක ධර්ම කරුණක් නම් වෙනත් මොකක් හරි විශේෂ වැදගත් කාරණා. එතකොට ඒක වෙනම කතාවක්. එතකොට ඔන්න ඔය නිසා මොකද වෙන්නේ? අපිට අවශ්‍ය කරන මූලික පදනම හදාගන්න පහසු වෙනවා. නැත්නම් අපිට මේක ලේසි පහසු නෑ මේ විදිහට වැඩේ කරන්න. අන්න ඒ නිසා තථාගතයන් වහන්සේ අපිට පෙන්වලා දෙනවා එතකොට මොකද්ද? සාර්ථක සම්පජන්‍ය අර්ථය සලකා බලා නුවණින් විමසන්න. සිහිය වඩන්න අවශ්‍ය කරන පදනම හදාගන්න නුවණින් විමසන්න. අර්ථය සලකලා බලලා තමන් කරන දේවල් වල. ඊට පස්සේ සප්පාය සම්පජන්‍ය කියලා ගත්තා. සප්පාය සම්පජන්‍ය කියලා කියද්දී නේද? ඊර්තු සප්පාය, භෝජන සප්පාය ආදී වශයෙන් තමයි සප්පාය, භෝජන, ඊර්තු ආදී ඒවා තියෙනවා. එතකොට කෙනෙක් ඉන්නවා යාට රස්නේ පරිසරයේ භාවනා කරන්න බෑ. ඉතින් එයා යනවා රස්නේ පරිසරයකට භාවනා කරන්න. නේද? ඊළඟට කෙනෙක් ඉන්නවා එයාට සීතල පරිසරයේ භාවනා කරන්න බෑ. එයා යනවා සීතලට භාවනා කරන්න. මොකද වෙන්නේ? සප්පාය සම්පජන්‍ය නැති වෙනවා. ඊළඟට කෙනෙක් ඉන්නවා අහවල් ආහාරය ගත්තාම එයාට භාවනා කරන්න හෝ අමාරු නිදිමත වෙනවා. ඉතින් එයා ආහාරය ගන්නවා. එහෙනම් සප්පාය සම්පජන්‍ය නැහැ. තිබ්බනම් එයා දන්නවා නෑ මට මේක ගත්තොත් අර අසප්පායයි මට මේක හරියන්නේ. පුද්ගලයෝ එහෙමත් තියෙනවා. සමහර අයට ඉන්නවා. සමහර පුද්ගලයෝ පෙන්වන්න බෑ. ඉතින් ඒ වගේ කෙනෙක් ළඟට භාවනා කරන්න ගියොත් මොකද වෙන්නේ? ද්වේෂ කර කර අර දෙහා කෙනා දිහා එහෙම කෙනෙක්ව මග අරින්න ඕන. ඒ වගේ මග හරින්න ඕන දේවල්, අසප්පාය දේවල් මග ඇරලා
සප්පාය කරුණු මත පිහිටීමත් සිහිය වඩන්න ලොකු උපකාරයක් වෙනවා. ඔය ගමම් බිමන් යන එකත් අයිතිනේ සාර්ථක සම්පජාන්‍ය. දන්නවා දැන් ගමනක් යන්න තියෙනවා නේද? එතකොට එයා භාවනා කරන වෙලාවේ කිසිම අර්ථයක් නැහැ යාට කවුරු හරි කියලා යන් කියලා යනවා. යන් අමාත් වෙන යන් කියලා නගිනවා. මොකද වෙන්නේ? අර්ථේ නැහැ. සාර්ථක සම්පජාන්‍ය නැහැ එතකොට. එතකොට සාර්ථක සම්පජාන්‍ය තියෙනවා නම් කීයටවත් ඒ කාරණේ සිද්ධ වෙන්නේ නැහැ. සාර්ථක සම්පජාන්‍ය තියෙන කෙනා අර්ථය සලකා බලා තමයි දේවල් නුවණින් විමසන්නේ. සප්පාය සම්පජාන්‍ය තියෙන නැත්නම් සප්පාය සම්පජාන්‍යද අර්ථය සලකා බලා එකනා සප්‍රාය වූ දේවල් පමණක් භාවිතා කරනවා. තමන්ගේ සිහියට බාධාවක් වෙන ආහාර රටාවක් වේවා, ජීවන පුරුද්දක් වේවා, පුද්ගලයෝ වේවා, පරිසරය වේවා හැම දෙයක්ම එයා එහෙට මෙහෙට කරලා සප්පාය සම්පජාන්‍ය කියන එකයි සාර්ථක සම්පජාන්‍යයේ ප්‍රධාන වශයෙන් අපිට පෙන්ලා දෙනවා. සාර්ථක සම්පජාන්‍ය ඒ වෙලාවටයි යොදන්න තියෙන්නේ. අර්ථය සලකා බලා ඒ වෙලාවට යොදනවා. ඔය සප්පාය සම්පජාන්‍ය බොහෝ විට ජීවන රටාවක්. ඒක එයා සකස් කර ගන්න ඕනේ. එයාට ඒ යම් තැනක් අසප්පාය නම් එයා සප්පාය කර ගන්න ඕනේ. ඒක ජීවන රටාවක්. ඒක වෙනස් කරන්න හොඳ නැහැ. සප්පාය සම්පජාන්‍ය ඊට වඩා වැදගත් කාරණයක්. ඊළඟට අසම්මෝහ සම්පජාන්‍ය කියලා කියනවා. තුන්වෙනි එක ගෝචර සම්පජාන්‍ය. ගෝචර සම්පජාන්‍ය කියලා කියනවා. ගෝචර සම්පජාන්‍ය කියලා කියන්නේ ගොදුරු බිමෙහි හැසිරීම. ගෝචර භූමිය කියලා කියන්නේ මොකද්ද? සතර සතිපට්ඨානයනේ. සතර සතිපට්ඨානය කියන ගොදුරු බිමේ හැසිරෙන්නට නැවත නැවත එයා සිහි කැඳවා ගැනීම. එයාගේ නුවණ එයා මෙහෙවනවා. නැවත නැවත සිහියේ පිහිටවන්නට නැවත නැවත සිහිය වර්ධනය වෙන මාර්ගයකට එයාගේ අවධානය එහෙම නැත්නම් එයාගේ මූලික ධර්ම ඥානය යොමු කරනවා. එතකොට ඒ තමයි ගෝචර සම්පජාන්‍ය. සතර සතිපට්ඨානය වඩන්න අවශ්‍ය කරන විදිහටම අරගෙන. ඒ කියන්නේ නිදහස් වෙලාවක් ආවොත් වැඩක් නොකරගෙන මොකද දැන් කරන්නේ හරි පාළුවේ මොකුත් කරන්නේ ඔය මේ දෙන සින්දුවක්වත් අහනවා නේද? ඒ තමයි මෝහ මූලික අදහස. ගෝචර සම්පජාන්‍ය කියනවා මොකුත් කරන්න දෙයක් නැහැ. ඉතින් හරි පාළුවේ මොකුත් කරන්න දෙයක්වත් නැහැ. මොකද කරන්නේ? එහෙනම් කායනුපස්සනා ටිකක් වඩමු. දැන් නිකන් ඉන්න එක මොකද කරන්නේ? නම් ටිකක් අපි චිත්තානුපස්සනා ටිකක් වඩමු. කියලා එයාගේ හිත එයා හදා ගන්නවා. එයාගේ නුවණ මෙහෙවන්නේ අර කතා කරන නේද? සම්පජන්‍ය වඩන්න තමයි එයාගේ නුවණ මෙහෙවන්නේ. එයාගේ නුවණ එයා මෙහෙවන්නේ නැහැ සම්පජන්‍යයෙන් බැහැර කරුණු වර්ධනය කරන්න. එයාගේ නුවණ එයා මෙහෙවන්නේ සම්පජන්‍ය හැම පැත්තෙම හැම අංශයකින්ම එයා සම්පජන්‍ය වර්ධනය කරන තමයි නුවණ මෙහෙවන්නේ. ඒක තමයි ගෝචර සම්පජන්‍ය කියලා කියන්නේ. ඒ සම්පජන්‍ය හරහා එයා මොකද කරන්නේ? සිහිය වර්ධනය කරන්න ඒක යොදා ගන්නවා. නුවණ සිහිය හරහා සතර සතිපට්ඨානේ පිහිටන්න අවශ්‍ය නුවණ පිහිටව වීමෙන් නුවණ දියුණු කිරීමෙන් එයා සිහිය දිනු කරනවා. ඒක තමයි ඒකේ સિદ્ધාන්තය මූලික පදනම. ඊට පස්සේ අවසන් එක අසම්මෝහ සම්පජන්‍ය. අසම්මෝහ සම්පජන්‍ය කියලා කියන්නේ මෝහය දුරු කිරීම සඳහා ප්‍රඥාව වර්ධනය කිරීම සඳහා අවශ්‍ය කරන මාර්ගයේ මෝහ මූලික භාවයෙන් මිදීම සඳහා අවශ්‍ය කරන ස්ථාවරත්වය හදන සම්පජන්‍ය අසම්මෝහ සම්පජන්‍ය. ඔන්න ඔය විදිහට සම්පජන්‍ය හෙවත් කෙලෙස් තවන නුවණ අපිට තියෙනවා. අන්න එහෙනම් දැන් අපිට අදාළ කරන ආයුධ දෙකක් තියෙනවා. සිහිය වඩ සතිපට්ඨානය වඩන්න නේද? සතිපට්ඨානය විශේෂයෙන්ම සතර සතිපට්ඨානය මෙතනදී. කායानुපස්සනා, වේදනානුපස්සනා, ධම්මානුපස්සනා, චිත්තානුපස්සනා කියන අනුපස්සනා හතර වඩන්න ආතාපි සම්පජානක කෙලස්ථාන වීර්යයත් කෙලස්ථාන නුවණත් අවශ්‍යයි. ඔන්න දැන් තමයි එන්නේ අපේ අර මම කතා කරපු මාතෘකාවට. සති සතිපට්ඨාන. සති කියන පදයට එනකොට සතිමා කියලා පදයක් කියනවා. නේද? එතකොට ඔය අර කාය පරිග්‍රහක සිහිය ආදී කරගත්ත සිහියක්. එතකොට මේ සතිපට්ඨාන සූත්‍රය ඇතුලේ සතර සතිපට්ඨානය වඩන්න අවශ්‍ය කරන ගුණාංග තුනෙන් එකක් වශයෙන් පෙන්නනවා සිහිය. අන්න එතන තමයි අපි සිහිය පිහිටවීමයි කියන දෙක වෙන් කරලා අඳුනගන්නේ. සතිපට්ඨාන සහ සති කියන එක අඳුනගන්නේ එතනදී. ඒතර සතිමා කියලා කියනකොට ඒක නේද? එයා සිහියෙන් ඉන්නවා. කුමක් අරමුණු කරගෙන කුමක් පිණිසද එයාගේ සිහිය තියෙන්නේ? සතර සතිපට්ඨානය වර්ධනය කිරීම පිණිස. අන්න එහෙනම් මේ සතිමා කියන පදෙන් ඔබගේ අර ප්‍රශ්නෙට උත්තරය හම්බ වෙනවා. මේ නිකං කරන
කටයුත්තක් සිහියෙන් කරොත් මේක කුසල්ද? එක පැත්තකින් ගත්තොත් මොකද්ද? අපි දන්නවා මේ කෙනෙක් ගව ඝාතනය කරනවා. සතෙක් මරනවා නේද? සතෙක් මරනකොට එයා සතා මරණ එක සිහියෙන් කරන්න හොඳ අවධානයෙන් පියවරෙන් පියවර සිහියෙන් ඒ ආයුධ අතට ගන්නවා, සිහියෙන් සතා වල්නවා, සිහියෙන් එයාගේ ගැල සිඳිනවා. කුසලයක්ද? නෑ. කිසිසේත්ම නෑ. අන්න ඒකයි එතනගේ සතිමා කියන එනකොට ඒ නිකන් එක නෙමෙයි. සතර සතිපට්ඨානය වැඩිම පිණිස සරලව කිව්වොත් කුසල ධර්මයන් වැඩිම පිණිස කුසල් වැඩිම පිණිස ඒකයි තියෙන්නේ කුසල් වැඩිම පිණිස ඒක තියෙනවනේ පැහැදිලි. එතකොට ආතාපි සම්පජාන සතිමා කියන්නේ කෙලස් ප්‍රහාණය පිණිස පවත්නා වූ සිහිය. කෙලස් ප්‍රහාණය කරන්න සතර සතිපට්ඨානය වර්ධනය කරන්න අවශ්‍ය මට්ටමට පවත්වන සිහිය තමයි මේ කතා කරන්නේ. ඒක තමයි සතිමා කියලා කියන්නේ. ඒතර එහෙනම් හැම වෙලෙම නිකන් සිහියක් නෙමෙයි. අවධානයෙන් ඉන්නවා. ඒ අවධානයෙන් ඉන්නේ සිහිය පිහිටවීම කියන කාරණේ නැති වෙයි කියලා. අවධානයෙන් ඉන්නවා. ඒ අවධානයෙන් ඉන්නේ කෙලස් එයි කියලා. කෙලස් ප්‍රහාණය කරන්න. අවධානයෙන් ඉන්නවා කෙලෙසයක් ආවොත් ඒක ප්‍රහාණය කරන්න. එතරම් අර වීර්යයට උපකාරක අංගයක් වගේ තමයි. වීර්යය වඩන්න අවශ්‍ය සිහිය පිහිටුවන් ඉන්න ආව ගමන් අඳුර ගන්න. සිහියෙන් හිටියොත් ඒක අඳුර ගන්න පුළුවන්. හරි පහසු ඔබ සිහියෙන් ඉඳලා බලන්න. සිහියෙන් හිටියොත් ඔබට අකුසල් දහම්ෙදි පේන්න පටන් ගන්නවා. අකුසලයන්ෙදි යමෙන් අකුසල් ධර්ම මතුවෙනවා කියලා පේන්න පටන් ගන්නවා. පේනදී සමහරට අකුසලයයි හිත ඇතුළේ වැඩ කරලා හැබැයි පේනවා, දන්නවා, දකිනවා. මේ අකුසලයක් කියලා දැක දැක තමයි බලන් ඉන්නේ. ඒ සිහියේ ලක්ෂණයක්. ඒතර මේක හරි ප්‍රබලව කෙනෙකුට වර්ධනය කරලා සතර සතිපට්ඨානය වඩන්න භාවිතා කරන්න පුළුවන්. ඒක තමයි මේ ආතාපි සම්පජාන සතිමා කියලා කිව්වේ. නිසා මේ කියන ආතාපි සම්පජාන සතිමා තුනෙන් මොකද කරන්නේ? විනේය ලෝකේ අවිජ්ජා දෝමනස. විනේය කියලා කියන්නේ මොකද්ද? තදංග විනය මගින් හරි විස්කම්බන විනය මගින් හරි හික්මනවා කියන එක. තදංග විනයයි විස්කම්බන විනයයි කියලා තියෙනවා. විනය කියන්නේ යම් දෙයක් විනය කියලා කියන්නේ මිනිස්සෙගේ හික්මීම පිණිස යහපත් භාවයේ පිණිස සමාජයේ යහපත් පිණිස පනවපු යම් නීති පද්ධතියක්නේ. එයින් වැරදි වැඩ කරන්න හිතේ ඇතිවෙන යම් අදහසක් වේද එය අහෝසි කරලා දාලා අරන් එනවනේ යහපත් තැනකට. අන්න ඒක තමයි ප්‍රධාන තදංග වශයෙන් තියෙන කෙලෙස් ධර්ම යටපත් කරන්න භාවිතා කරන තදංග විනය. එහිදී ඒ උපක්‍රම හරහා එහෙම නැත්නම් ඒ ක්‍රම හරහා එයාගේ තදංග වශයෙන් තියෙන කෙලෙස් යටපත් කරනවා. විස්කම්මන වශයෙන් තියෙන ඒවා විස්කම්මන විනය මගින් යටපත් කරනවා. ඒ ක්‍රමවලට එයාගේ හිතේ යම් කෙනෙක්ගේ හිතේ ඇතිවෙනා වූ යම් ආකාර අකුසල ධර්මයක් තියෙනවාද ඒ අකුසල ධර්මයන් ඒ මට්ටම් වලින් ප්‍රහාණය කරලා ඒ කෙනාට අදාළ කරන ස්ථාවරත්වය ලබා ගන්න පුළුවන්. ඇත්තටම සීලය හොඳ උදාහරණයක්. කෙනෙකුට මොකද්ද විනයනය කියලා කියන්නේ? විනය කරනවා කියලා කියන්නේ සීලය හොඳ උදාහරණයක්. එයා සිල් රකින්නකොට එයා විනය හික්මනවා. මේ පදමන් සිල්පද ආරක්ෂා කරනවා යන්නේ නැමින් එහාට. ඊළඟට භාවනාව නේද? අනුසය වශයෙන් තියෙන කෙලස් පහ යටපත් කරන්න පුළුවන් හොඳ විනය ක්‍රමයක්. භාවනාව විනයක් ඇත්තට. සිහිය පිහිටීමත් විනයක්. ඒක නෙමෙයි කියන්නේ. මේ ආතාපි සම්පජාන සතිමා කරාම මොකද වෙන්නේ? විනය ලෝකයේ කියලා කිව්වහම නේද? බුදුන් වහන්සේ ලෝක කියන පදයෙන් වැඩිපුරම අර්ථකථනය කරලා තියෙන්නේ මොකද්ද? අපේ කය. කය තමයි ලෝකය කියලා කියන්නේ. විනය ලෝකය. ඒතර මේ යම් කෙනෙක් තුල මේ කාය මාත්‍රයේ තියෙන අවිද්‍යා දෝමනස් ආදී කෙලස් ප්‍රහාණය කරන්න. ඒතර ඒක 아무තුවෙන් කියන්න දෙයක් නෑ නේද? අවිද්‍යා දෝමනස්ස කියන පදෙත් එක්ක රාග දේශ මොහ තමයි මේ කෙටියෙන් මතු කරන්නේ. අවිද්‍යා දෝමනස්ස කියන පද දෙකෙන් විග්‍රහ කරාට රාග දේශ මොහ තමයි මේ විස්තරේ විග්‍රහ කිරීමේ කියවෙන්නේ. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් තමාව හික්මවනවා තමා තුළ තියෙන මේ කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කරලා දාන්න. තමා තුළ තියෙන යම් ප්‍රධාන අඩුපාඩුකම අයින් කරලා දාගන්න. අන්න ඒක තමයි ලෝකය කියන පදේ. මේක අපි තව ඉස්සරහට මේක විග්‍රහ කරන මේ මම යන්තම් හඳුන්වලා දුන්නා.
එතකොට මේ තමයි අද අපිට අධ්‍යයනය කරන්න තිබ්බ කොටස. විශේෂයෙන් අපි අධ්‍යයනය කරනවාදී ආතාපි සම්පජාන සතිමා කියන කොටස. තව අපිට දීර්ඝ විග්‍රහයක් තියෙනවා මේ විනය්‍ය ලෝකයේ අවිජ්ජා දෝමනස්සං කියන කාරණය පිළිබඳව අපි ඒක අධ්‍යයනය කරමු. ඒත් එක්කම විවරණය තමයි මේ ඡේදය අපි පටන් ගත්තේ මේ ඡේදේ කතමේ චත්තාරෝ කියන එකෙන්. එතකොට දැන් ආතාපි සම්පජාන සතිමා කතා කරා අවිජ්ජා ලෝකයේ විනය්‍ය ලෝකයේ අවිජ්ජා දෝමනස්සං අපිට තව තියෙනවා කතා කරන්න. ඊට පස්සේ චත්තාර සතිපට්ඨාන සතර වූ සතිපට්ඨාන හතර කතා කරන්න තියෙනවා. අපි ඒ ඉදිරි දේශනාවලදී කොටස් ටික කතා කරමු. එතකොට අපේ පළවෙනි දෙවෙනි ඡේදවල හඳුන්වා දීමේ කොටස අවසන් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ කායනුපස්සනා කර්මස්ථානයේ සාකච්ඡා කරගෙන යන්න පළවෙනි කර්මස්ථාන වන ආනාපානසති සිත. අද දවසේ ධර්ම දේශනාව සිදු කිරීමෙන් ලද්දා වූ කුසලානිසංස ධර්මයන් සියලු දෙනාගේම නිර්වාණගාමී මාර්ගයේ සාක්ෂාත් පිණිස එකසේන හේතු වාසනා වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයට පත් වෙත්වා මා මහ නිවන් සුවයෙන් සැනසෙත්වා කියලා පින් අනුමෝදන් කරමු.